අද අපි කතා කරන්නේ ඔයාලගේ ලේබර් ලෝ කියන ලෙසන් එකේ තියෙන 9 වෙනි පාර්ට් එක. ඒතකොට මේ පාර්ට් එකේ අපි කලින් කතා කරලා තියෙන 8 වෙනි පාර්ට් එකේදී ඔයාලගේ මෙන්න මේ කියන ඉන්ඩස්ට්‍රියල් රිලේෂන්ෂිප් කියන පාඩමේ පළවෙනි කොටස. ඒ කියන්නේ 8 වෙනි පාර්ට් එකේ කතා කරලා තියෙන මෙන්න මේ පාඩමේ පළවෙනි කොටස. අපි දැන් කතා කරන්නේ මේ පාර්ට් එකේ ඉතුරු වෙච්ච දෙවෙනි කොටස. ඒ තමයි මෙන්න මේ කියන ට්‍රේඩ් යුනියන් ඕඩිනන්ස්. අපි දැන් මේ කතා කරන්නේ ඉන්ඩස්ට්‍රියල් රිලේෂන්ෂිප් එකට බලපාන රජය මගින් ක්‍රියාත්මක කරලා තියෙන නීති මොනවද කියලා. නීති සහ නපරත්. අපි දැන් කලින් පාඩමේ කතා කරා මෙන්න මේ කියන ඉන්ඩස්ට්‍රියල් ඩිස්පියුට් ඇක්ට් එක ගැන සවිස්තරාත්මකව. ඊපස්සේ දැන් කතා කරනවා දෙවෙනි ඇක්ට් එක. ඒ තමයි දෙවෙනි මේ ඇක්ට් එක. ඒ තමයි ට්‍රේඩ් යුනියන් ඕඩිනන්ස් එක. උතම් බලන්න කියලා තියෙනවා definition. Trade union defined as any association or combination of workman or employer. එතකොට මෙතනින් කියලා තියෙන්නේ මෙන්න මේ කියන trade union එකක් හැදෙන්න පුළුවන් කොහොමද කියලා. මෙතන කියලා තියෙනවා any association or combination of workman or employer. ඒ කියන්නේ workman කියලා කියන්නේ සේවකයෝනේ. ඒ කියන්නේ employer කියලා කියන්නේ සේවා යෝජකයෝ. ඒ කියන්නේ සේවා යෝජකයෝ හරි සේවකයෝන්ගේ හරි එකතුවක්. නැත්තම් combination එකක් හරි association එකක් අපි කියනවා කියලාද? trade union එකක් කියලා. එතනදී මෙන්න මේ trade union එකක් කියලා කියනකොට ඒක අර සේවකයන්ගේ හැදිච්චයක් වෙන්න ඕනේ. ඒ කියන්නේ සේවකයන් කණ්ඩායම එකතුවක් හරි නැත්තම් මෙන්න මේ කියන සේවා යෝජකයෝ එකතුවක් වුණත් අපිට සලකන්න පුළුවන් trade union එකක් විදියට. එතන ප්‍රශ්නයක් නෑ. හරිද? මෙතන කතා කරේ දැන් trade union එකේ කවුද ඉන්නේ? ඒ කියන්නේ ඒක සැදිලා තියෙන මොන කාගෙන්ද කියලා. හැදෙන්න පුළුවන් කාගෙන්ද කියලා. දැන් කතා කරනවා whether temporary or permanent having among its object one or more of the following object. කියලා මෙන්න මේ කියන trade union එක පිහිටවගෙන තියෙන්නේ ඒක తాවකාලිකව හරි ස්ථිර හරි ඒක ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ මේ trade union එක తాවකාලික වුණත් ස්ථිර වුණත් එයාලගේ මෙන්න මේ පල්ලෙහා කියන objectives තියෙනවලු. ඒ කියන්නේ එයාලගේ මෙන්න මේ කියන පල්ලෙහා කියන object තියෙනවලු. හරිද? having among its object one or more of the following object. හරි. මෙන්න මේ object set එකක් තියෙනවා. බලන්න the regulation of the relation between workman and employer or between workman and workman or between employer and employers. මෙතන මේ තියෙන regulation relation කාත් එක්කද? මෙන්න මේ කියන සේවකයෝ සහ සේවා යෝජකයෝ අතර සහ ඒ වගේම සේවකයෝ අතර සහ අනිත් පැත්තට employer නැත්තම් මෙන්න මේ කියන සේවා යෝජකයෝ සහ සේවා යෝජකයෝ අතර. ඊපස්සේ එහෙම නැත්නම් තියෙනවා the imposing of the restrictive condition on the conduct of any trade or business. මේ මොකද්ද මේ restrictive කියලා කියන්නේ? මේ restrictive කියලා කියන්නේ සීමාකාරී. එතකොට මෙන්න imposing කියලා කියන්නේ පනවනවා imposing of restrictive condition. ඒ කියන්නේ සීමාකාරී බාධා පනවන. නැත්නම් සීමාකාරී කොන්දේසි පනවනවලු on the conduct of any trade or business. අමතින් අදහස එන්නේ මෙන්න මේ ව්‍යාපාර වලට එයාලට මෙන්න මේ කියන කොන්දේසි පනවනවලු. මෙන්න මේ කියන මේ trade union එකේ. අදහස එන්නේ එහෙමයි. අනිත් එක තුන්වෙනි එක තියෙනවා the representation of either workman or employer in trade dispute. ඒ කියන්නේ මේ trade dispute එකකදී ඒ කියන්නේ වෙළඳ ආරවුලකදී මෙන්න මෙතන මේ කාවද නියෝජනය කරන්නේ? නියෝජනය කරන්නේ සේවකයෝ හරි employersලා හරි. ඒ කියන්නේ මෙතන අපි දැන් කලින් කතා කරානේ මේ trade union එක හැදෙන්න පුළුවන් employers ලගෙන් හරි සහ අනිත් එක workman ලගෙන් හරි. එතකොට මෙතනදී මොකක් හරි case එකක් වුණාන් පස්සේ මොකක් හරි dispute එකක් ආවට පස්සේ මෙන්න මේ trade union එකේ ඉන්නේ කවුද? ඉන්නේ එක්කෝ ඉන්නේ workman නැත්නම් ඉන්නේ employee. එතකොට මෙන්න මේ ඉන්න පාර්ශ්වයේ dispute එක වෙනුවෙන් මෙන්න මේ කියන trade union එක පිළිසිරෙනවා නැත්නම් ඒක නියෝජනය කරනවා. ස්තිනෝ D part එක the promotion or organization or financing of strike or lockout in any trade or බලන්න මෙතන D එක මොකද්ද කියන්නේ කියලා. the promotion or organization or financing of strike or lockout in any trade. මෙතනදී කියන්නේ දැන් අපි දැන් මොකක් හරි strike එකක් හරි නැත්නම් මේ lockout කියලා කියන්නේ දොරගුළු දානවා කියන අදහසක් එන්නේ. ඒකතකොට අර මේ strike එකක් කියලා අපි කොහොමද දන්නවනේ? දැන් මේ ස්ට්‍රයික් එකක් සහ මෙන්න මේ ලොකවුට් එකක් කරන් යනකොට ඒක නිකන් කරන්න බෑ. ඒක අනිවාර්යයෙන්ම මෙන්න මේ දවස්සේ මෙන්න මෙතන පවත්වනවා කියලා ඒක අර කලින් පොඩ්ඩක් ඒක ප්‍රචාරය කරලා තියෙන්න ඕනේ. හරිද? අර කට්ටියට එන්න හරි. අනිත් එක ඔය මීඩියා වලට එන්න එහෙම කියලා කලින් දැනුවත් කිරීම කරලා තියෙනවා. මෙන්න මෙතන අපි මෙන්න මේ කියන මේ ස්ට්‍රයික් එක කරනවා කියලා. මෙන්න මේ කියන වෙලාවේ කරනවා කියලා. අනිත් එක ඕගනයිසේෂන්. කියන්නේ ඕනම ස්ට්‍රයික් එකක් කරද්දී නිකන් ආවට කියලා කරන්න බෑ. ඒකට මන සංවිධානයක් තියෙන්න ඕනේ.
සේවකයන් දැනුවත් කරලා තියෙන්න ඕනේ. එයාලා ඇදන් ඉන්න ඕනේ කොහොමද? එයාලා සටන් පාට කොහොමද කියලා ඒ ඔක්කොම කලින් තීරණය කරලා තියෙනවා. ඒකට මනස් සංවිධානයක් තියෙන්න ඕනේ. තුන්වෙනි එක තමයි ප්‍රධානම කාර්යය. ඒ තමයි ෆයිනෑන්සින්. කියන්නේ දැන් හැමදේම කරන්න සල්ලි ඕනේ. හරිද? දැන් මෙන්න මේ කියන ස්ට්‍රයික් එක කරන්න ගියත් ඒකට අවශ්‍ය කරන ඒ එන කට්ටිය මොකක් හරි එක සංග්‍රහයක් කරනවා නම් ඒමයි නැත්තම් ඔය කියන ඔය බෝඩ් බැනර් එහෙම ගහන්න ඒවලටත් වෙනම ගාණක් යනවා. අනිත් එක ඒ තව අමතර ප්‍රවාහන වීදම් තියෙන්න පුළුවන්. අන්න ඒ ඔක්කොම මොනව කරන්න ඕනද? ඒ ඔක්කොටම ගොඩක් වෙලාවට මෙන්න මේ කියන මේ ට්‍රේඩ් යුනියන් එකෙන් සපෝට් එක හම්බ වෙනවා. ඊපස් තියෙනවා industry or the provision of pay or another benefit for its member during the strike. එතන අර මේ මුලින් කිව්ව වගේ තමයි මම හිතන්නේ මෙතන කියවෙන්නේ මෙන්න මේ ස්ට්‍රයික් එකේ අතරතුරේදී ඒ කියන්නේ මෙම්බර්ස් කියලා කියන්නේ මෙන්න මේ කියන ට්‍රේඩ් යුනියන් එකේ ඉන්න මෙම්බර්ස්ලාට. හරිද? එයාලට මොනවා හරි මේ ඔය ප්‍රතිලාභයක් හම්බ වෙනවා වගේ සීන් එකක් තමයි කියවෙන්නේ. හරිද? අනිත් එක lockout in any trade or industry or the provision of pay or other benefit for its member during the strike or මෙතනත් මේ දෙකම පොඩ්ඩක් එක වගේ යන්නේ එක වගේ අදහස තමයි එන්නේ. දැන් මේ අන්තිමේට කියන්නේ දැන් මුල් එකේ ලොකවුට් ස්ට්‍රයික් එකක් ආවට පස්සේ ස්ට්‍රයික් එකේ යන අතරතුරේදී ඒ අර ට්‍රේඩ් යුනියන් එකේ ඉන්න කට්ටියට උදව් කරන මේ කියලා මෙන්න මේ කියන සංවිධානය. තමයි මේ කියන ට්‍රේඩ් යුනියන් එකේ. මෙන්න මේක කියන්නේ ලොකවුට් එකක් ආවට පස්සේ ඒ අවස්ථාවේ මොකද කරන්නේ? මේ අවස්ථාවේදී මෙන්න මේ කියන විදිහටම මෙන්න මේ ට්‍රේඩ් යුනියන් එක ඒ මෙම්බර්ස්ලාට උදව් කරනවා කියලා කියනවා. හරි. අපි දැන් කතා කරනවා ඊට පස්සේ registration of the trade union. දැන් අපි දන්න මොනම දෙයක් අනිවාර්යෙන් ලියාපදිංචි කරන්න ඕනේ. නැත්නම් ලියාපදිංචි කරනකොට ඒකට නීති අනුකූල බලයක් ලැබෙන්නේ නැහැ. බලන්න එතන තියෙනවා every trade union form should register itself within 3 months from the date it was established. කියන්නේ trade union එකක් නැත්නම් මේ කියන වෘත්තීය සමිතියක් නේ. වෘත්තීය සමිතිය කියලා කියනම වෘත්තීය මොකක් හරි කියනවා. වෘත්තීය සමාජය. මොකක් හරි. ඒ වගේ එකක් ආරම්භ කරනකොට ආරම්භ කළා ඒ කියන්නේ ඒක පටන් අරගෙන 3 month යන කලින් ඒක අනිවාර්යයෙන්ම ලියාපදිංචි කරන්න ඕනේ. ඊට පස්සේ කියනවා every application for registration of a trade union shall be made to the registrar in the prescribed form and shall be signed by the at least 7 members of the union any of whom may be officer therefore. ඒ කියන්නේ මෙන්න මේ කියන ලියාපදිංචි කිරීමේදී අනිවාර්යයෙන් මොකක් කරන්න ඕනද? අනිවාර්යයෙන්ම මෙන්න මේකේ මෙන්න මේ වෘත්තීය සමිතිය නැත්නම් මෙන්න මේ කියන ට්‍රේඩ් යුනියන් එකේ ඉන්න සමාජිකයන් 7 දෙනෙක් අවම මෙන්න මේ කියන මේ ඇප්ලිකේෂන් එකේදී යලා සයින් කරලා තියෙන්න ඕනේ. හරිද? අපි දැන් කතා කරනවා ඊට පස්සේ the employers who cannot form trade union. ඒ කියන්නේ මෙන්න මේ කියන සමහර සේවක කොට්ටාස් ඉන්නවා එයාලට වෘත්තීය සමිති මෙන්න මේ කියන ට්‍රේඩ් යුනියන් වලට එකතු වෙන්න බෑ. මොනවද ඒ කවුද ඒ කට්ටිය? ඒ තමයි judicial officers. ඒ කියන්නේ අපි දන්නවා අධිකරණ පද්ධතිය වැඩ කරන කාර්ය මණ්ඩලය. කියන්නේ ලෝයර්ස්ලා ඊට පස්සේ නඩුකාරතුමාලා ඒ කියන ඒ කට්ටියට මෙන්න මේ කියන ට්‍රේඩ් යුනියන් එකත් එක්ක එකතු වෙන්න බෑ. අනිත් එක member of armed force. ඒ කියන්නේ ත්‍රිවිධ හමුදාවේ ඉන්න ඒ ත්‍රිවිධ හමුදාවේ ඉන්න රණවිරුවන්ට ඒ සියලු දෙනාට මේ හැකියාව නැහැ. අනිත් එක police officer. අනිත් එක prison officer. prison officer කියන්නේ බන්ධනාගාර නිලධාරීන්ට. එතකොට මෙන්න මේ කියන මේ ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් සහ අනිත් එක නීතිය සහ ජාතික ආරක්ෂා සම්බන්ධයෙන් ඉන්න පාර්ශ්ව වලට එයාලට මේ වෘත්තීය සමිතියත් එක්ක එකතු වෙන්න හැකියාවක් නැහැ. හේතුව දැන් මෙන්න මේ දැන් නීති ක්‍රියාත්මක කරන කට්ටියම නීති ක්‍රියාත්මක කිරීම සහ ඒ සම්බන්ධයෙන් ඉන්න කට්ටිය මෙන්න මේ කියන විදිහට මෙන්න මේ කියන වෘත්තීය ක්‍රියාමාර්ග ගත්තාන් පස්සේ කවුද එයාලව පාලනය කරන්න ඉන්නේ? හරිද? එයාලව පාලනය කරන්න කවුරුත් නැහැ නේ. දැන් අපි හිතුවා දැන් මොකක් හරි වෘත්තීය ක්‍රියාමාර්ගයක් ගද්දී ඒක පාලනය කරන ගොඩක් වෙලාට එන්නේ මෙන්න මේ කියන ත්‍රිවිධ හමුදාවෙන් පොලිසියෙන් ඒ කට්ටිය. දැන් මෙන්න මේ කියන මේ මිනිස්සු ටිකත් මේ වෘත්තීය ක්‍රියාමාර්ග ගත්ත පස්සේ මොකද්ද වෙන්නේ? එතකොට ඒ වෘත්තීය ක්‍රියාමාර්ගේ පාලනය කරන කවුරුවත් නැති වෙනවා. එතකොට රටේ අනිකුත් ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් ලොකු තර්ජනයක් ඒක. ඒ නිසා මෙයාලගේ පත්තින් ලිපියම සටහන් කරලා තියෙනවා මෙයාලට කිසිම ආකාරයකට මෙන්න මේ කියන වෘත්තීය ක්‍රියාමාර්ග ගන්න බැහැ කියලා. සමහර කතා කරනවා immunities, privilege, right and liabilities of the trade union. ඒ කියන්නේ මෙන්න මේ කියන මේ ට්‍රේඩ් යුනියන් එකක තියෙන immunities. දැන් මෙතන මේකේ සිංහල කියන්නේ අපි සිංහල නිකන් තියලා ගත්තොත් මේක ඉන්නේ ප්‍රතිශක්තිය වගේ නමුත් මෙතන කියන්නේ legal protection එක. හරිද? legal protection එක ඒ වගේම privilege. ඒ කියන්නේ ලැබෙන වරප්‍රසාද. so right and liabilities of the trade union. ඒ කියන්නේ ට්‍රේඩ් යුනියන් එකක් හා බැඳලා තියෙන යුතුයකම් සහ වගකීම් ඒ වගේම වරප්‍රසාද සහ ඒකේ තියෙන නීතිමය ආරක්ෂා මොනවද කියලා.
බලන්න a trade union enjoys certain right immunities of privilege when it is registered. කියන්නේ මෙන්න මේ කියන trade union එක ලියාපදිංචි කරායින් පස්සේ ඒකට හම්බෙනවලු මොනවද? right immunities and privilege කිහිපයක්. හරිද? right immunities and privilege ලැබෙනවලු. එතකොට තියෙනවා every trade union and office bearer have immunity from civil action in respect of any act done in contemplation or furtherance of trade union. I put a balmaker and make every trade union and office bearer have immunity from the civil action in respect of any act done in contemplation or the furtherance of trade union. මෙතන මම හිතන්නේ මෙතන කියවෙන්නේ මෙන්න මේ කියන මේ trade union හැම trade union එකකටම සහ ඒ trade union එකේ ඉන්න office bearer මොකක් හරි තනතුරු දාන්න කට්ටියට මෙන්න මේ කියන මේ civil action වලින් ආරක්ෂාවක් හම්බ වෙනවා වගේ අදහස තමයි කියන්නේ. බලන්න ඊට පස්සේ තියෙනවා no action can be maintained against the trade union for the tortoise act alleged to have been committed by or on behalf of trade union in contemplation or furtherance of trade dispute. No action can be maintained against the trade union. Registered trade union may sue and be sued and protested under it registered name. මෙතන කියන්නේ මෙන්න මේ කියන trade union එක ලියාපදිංචි කරන් පස්සේ එයාට නඩු දාන්න පුළුවන් සහ ඒ කියන්නේ එයාට කියන්නේ trade union එකට නඩු දාන්න පුළුවන් වෙන කෙනෙක්ට සහ වෙන කෙනෙක්ට පුළුවන් මෙන්න මේ කියන trade union එකට නඩු දාන්න. ඒ දෙක කරන්න පුළුවන්. අනිත් එක තියෙනවා trade union action. හරි. ඒකට වැදගත්ම මේක කොටස වැදගත්ම part එක. මෙයාලා මොනවද කරන්නේ? මෙයාලා ගන්න වෘත්තීය ක්‍රියාමාර්ග මොනවද? ඒ තමයි trade union action කියලා කියන්නේ. මුල් එක තියෙනවා picketing. අපි හැමෝම දන්නේ picketing කියලා කියන්නේ. බලමු මොකද්ද මේක කියලා තියෙන්නේ කියලා. Picketing is understood to mean the people either singly or in group attending at or near premises connected with the dispute. හරි. දැන් මෙතනදී මේ picketing එකේදී වෙන්නේ මෙතන තනි පුද්ගලයෙක් වෙන්න පුළුවන්. නැත්නම් කණ්ඩායමක් එක්ක වෙන්න පුළුවන්. ඒ කියන්නේ තනි පුද්ගලයෙක් එක්ක කණ්ඩායමක් එක්ක මෙන්න මේ මෙයාලගේ ඇතිවලා තියෙන මෙයාලගේ ඩිස්පියුට් එක නැත්නම් මෙයාලගේ ආරවුල හා සම්බන්ධ තැනක. කියන්නේ ආරවුල ඇතිවලා තියෙන්නේ ෆැක්ටරි එක ෆැක්ටරි යවට. හරිද? එහෙම වගේ එයාලා වැඩ කරන තැන. එයාලගේ ඩිස්පියුට් එක ඇති වෙච්ච තැන ඒ තැන අවට ඒ ප්‍රිමිසස් එකේ ඒ පරිශ්‍රය මෙන්න මේ කියන විදිහට පිකටින් එක කරනවා කියලා කියනවා. ඒ පිකටින් එක කරන්නේ තනි පුද්ගලයෙක් හරි නැත්නම් ඒ කණ්ඩායමක් හරි කරන්නේ කොතනද කරන්නේ මෙන්න මේ කියන ඩිස්පියුට් එක ඇති වෙච්ච ඒ යවට පරිශ්‍රය. ඒක ඔෆිස් එකක් වෙන්න පුළුවන්, ඒක ෆැක්ටරි ෆ්ලෝර් එක වෙන්න පුළුවන්, ඒ තැනක් වෙන්න පුළුවන්. බලන්න the aim may be to communicate information or persuade others or cause physical obstruction. දැන් මෙන්න මේ කියන පිකටින් එකේ මොකක්ද අරමුණ? ඒකේ අරමුණ තමයි communicate information. ඒ කියන්නේ මෙයාලට වෙච්ච අසාධාරණ, මෙයාලට වෙලා තියෙන දේ, ඒ මෙයාලට සලකන විදිය ආයතන විසින් ඒක අනිත් අයට communicate කරන්න. දැනුම් දෙන්න. මෙහෙම දෙයක් වෙලා තියෙන මේකට අපිට ප්‍රතිකර්මයක් කරලා දෙන්න. මේකට බලදාරින් මේකට තීරණයක් ගන්න. ඒකනේ මිනිස්සු මේ පිකටින් එක කරන්නේ. කියන්නේ අනික බලදාරින්ගේ ඇස් ඇරියවා කියලා මේව කරන්නේ. එතකොට මෙන්න මේ කියන විදිහට ඒකෙන් ඒක මොකක්ද ඒක බලාපොරොත්තු ඒක තමයි communicate information. දෙවෙනි එක තියෙනවා to persuade other. ඒ කියන්නේ අනිත් කටට බලපෑම් කරන්න. අනිත් කට්ටිය කියලා කියන්නේ කාටද? මෙන්න මේ කියන මෙයාලගේ මේ ඉන්න මැනේජර්ස්ලාට ඒකට ෆැක්ටරි ඕනර්ස්ලාට බලපෑම් කරන්න. අනිත් එක to cause physical obstruction. ඒ කියන්නේ භෞතිකව මොකක් හරි බලපෑමක් කරනවා වගේ. ඒ කියන්නේ භෞතික බාධාවක්. ඒ කියන්නේ පාරක් වහලා ඒ වගේ මොකක් හරි දෙයක් නේද? ඒ වගේ අදහස් තමයි මට නම් තේරෙන්නේ මේ physical obstruction කියන එකේ. හරිද? බලන්න තුන්වෙනි part එක තියෙනවා තුන්වෙනි point එක. The lawfulness of the act of picket depend upon the nature of their attendance and the meaning of mean used. Peaceful or not. ඒ කියන්නේ මෙන්න මේ කියන පිකටින් එක. ඒක නීත්‍යානුකූල දෙයක්ද නීත්‍යානුකූල දෙයක් නෙවෙයිද කියලා තීරණය කරන්නේ එන්නේ පිකටින් එකේ තියෙන ස්වභාවය අනුව. හරිද? ඒ පිකටින් එක කරන්නේ සාමකාමීව කාටවත් ප්‍රශ්නයක් නොවෙන්න නම් ඒක අවුලක් නෑ. නමුත් මේ අර
කලින් කිව්වා වගේ physical obstruction. ඒ කියන්නේ පාරක් වහලා ටයර් ගිනි තියාගෙන මේ වැඩේ කරනවා නම් ඒක අනිවාර්යයෙන්ම අයිති වෙන්නේ unlawful act එකක් විදිහට. ඒ කියන්නේ unlawful විදිහට කරොත් ඒකට එරෙහිව නීතිමය ක්‍රියාමාර්ග ගන්න පුළුවන්. නමුත් ඒක ස්වාධීනව කාටවත් කරදරයක් නැතුව ඔය මොකද්ද මේ ගෝල් පේස් එකේ තියෙන්නේ මේ මොකද්ද උද්ඝෝෂණ කරන ස්ථානයේ මොකක්ද එකක් තියෙනවනේ. අන්න ඒ වගේ තැනකට ගිහින් මේක කරාට ප්‍රශ්නයක් වෙන්න බෑ. ඒක කාටවත් බාධාවක් නෙවෙයි. ඒක ඇත්තටම මිනිස්සුගේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියක්. හරි. ඊට කියනවා go slow. ඒ කියන්නේ මෙන්න පිකටින් එක කියලා කියන සම්පූර්ණ වැඩ වර්ධනයක් කරන එකක් වගේනේ. දැන් මෙතන go slow කියලා කියන්නේ අර වැඩ කරන වේගය පොඩ්ඩක් අඩු කරනවා. අර කලින් තරම් කඩිය වගේ වැඩ කරන්නේ දැන් තමන්ගේ පුළුවන් තරම් සාමාන්‍ය හිමින් වැඩ කරන්නේ. ලොකු උනන්දුවක් නැහැ. අර මෙන්න මේ වැඩ කරන්නේ ටිකක් හිමීට. හරි බලන්න. හරි. බලමු go slow is a deliberate slowing down of the work and production below normal level. එතන බලන්නකො. මේ go slow එකෙන් කියන්නේ මොකද්ද? ඒ go slow එකෙන් කියන්නේ මොකද්ද මේ උනේ? go slow එකෙන් කියන්නේ deliberate slowing down of the work and production below the normal level. ඒ කියන්නේ මෙන්න මේ කියන මෙයාලගේ මේ වැඩ කරන වේගය අඩු කරනවා. deliberate. ඒ කියන්නේ එක හිතාමතා අඩු කරනවා. හරිද? හිතාමතා අඩු කරනවා. මොකටද අඩු කරන්නේ? and production below normal level. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කලින් දවස්වල ෂර්ට් 100ක් මෙහුවනම් දැන් කරන්නේ මොකද? දැන් දවස් ෂර්ට් මහන්නේ 80යි. හරිද? ඒ කියන්නේ මෙයාලා මේ ආයතනයේ තියෙන යන්ත්‍ර සූත්‍ර වල අවුලක් නිසා නෙවෙයි. මේක මෙයාලා හිතාමතාම පුළුවන් තරම් හිමින් මේ වැඩේ කරන්නේ. එතකොට තමයි මෙන්න මේ කියන go slow කියන concept එක අයිති වෙන්නේ. ඒ කියන්නේ දැන් සමහරක් වෙලාවට දැන් ප්‍රොඩක්ෂන් එක අඩු වෙන්න පුළුවන් නේ. දැන් මැෂින් එක බ්‍රේක් ඩවුන් වුණොත් සහ සේවකයෝ අඩු වුණොත් එහෙම මෙතන හිම දෙයක් නෙවෙයි. සේවකයොත් හරියට ඉන්නවා සහ මැෂිනුත් ගන්න මේන්ටේන් කරලා තියෙන්නේ. ඒ වගේ අවස්ථාවක සාමාන්‍ය ලෙවල් එකකින් යනකොට තියෙන්න ඕනේ අවුට්පුට් එක 100 නම් මෙන්න මේ කියන go slow කියන ඇක්ෂන් එක ගත්තට පස්සේ එයාලගේ ප්‍රොඩක්ෂන් එක සාමාන්‍ය තියෙන ලෙවල් එකට වඩා අඩු වෙනවා. හරිද? බලන්න ඊට පස්සේ තියෙනවා it is considered as illegal and unfair labor practice. දැන් මෙන්න මේ කියන go slow එක කියලා ඒක හඳුන්වන්නේ ඒක unillegal illegal. ඒ කියන්නේ නීත්‍යානුකූල නොවන නැත්නම් නීත්‍යානුකූල නොවන සහ අසාධාරණ unfair labor practice එකක් විදියට. හරිද? ඒ කියන්නේ මෙන්න මේ ලේබර්ස්ලා කරන අසාධාරණ සහ ඒක නීත්‍යානුකූල නොවන ක්‍රමයක් විදිහට තමයි මෙන්න මේ කියන go slow එක සලකන්නේ. Since it affect production and cause financial loss to the employer. හරි දැන් මෙන්න මේ කියන දැන් අපි හිතන්නකෝ දැන් මේ ප්‍රොඩක්ෂන් එක අඩු වෙනාන් පස්සේ ඒක ඔටෝමැටිකලිම ආයතනයේ sales drop වෙන බලපානවා. sales අඩු වෙනවා කියන ආයතනයේ profit එක අඩු වෙනවා. හරිද? ඒකත් එක්කම ultimately මේ employerට ලැබෙන profit එක අඩු වෙනවා. හරිද? ඒක හේතු වෙනවා මෙන්න මේ කියන financial loss එකකට. හරිද? දැන් මෙන්න මේකේ go slow කියන එක ලොකු ප්‍රශ්නයක් වෙනවා අන්තිමට. හරි බලන්න if he deliberately goes slow he break his contract and is guilty of grave misconduct with severe disciplinary action. දැන් මෙතනදී මේ බලනවා මෙයා මේ ඇත්තටම මේක හිතාමතා වැඩේ හිමින් කරනවද කියලා. දැන් කෙනෙක් බලනවා එයා පොඩ්ඩක් මේ ඔබ්සර්ව් කරලා බලනවා මේ මිනිස්සයා මේ වැඩේ හිතාමතා හිමින් කරනව නැත්නම් මෙන්න මේ තියෙන මේ යන්ත්‍ර සූත්‍ර වල සහ මෙයාගේ තියෙන වෙන මොකක් හරි අසනීප නිසා මෙයා හිමින් වැඩ කරනවද කියලා. එතකොට මෙතනදී මෙයාට කියන්නේ මේ employed ඔපුනොත් මෙයා වැඩ කරන්නේ හිතාමතා හිමින් කියලා. එතකොට මොකද කරන්න පුළුවන්? He break his contract and is guilty of grave misconduct with several disciplinary action. ඒ කියන්නේ මෙයාව මෙන්න මේ කියන employer කියන contract එකෙන් මෙයාව අයින් කරන්න පුළුවන්. හරිද? He break his contract and මෙන්න මේ කියන guilty කියලා කියන්නේ මෙන්න මෙයාට විරුද්ධව මෙයා වරදකරු වුණොත් මෙන්න මේ කියන මේ employee එයාට විරුද්ධව disciplinary action නැත්නම් එයාට විනය ක්‍රියාමාර්ග ගන්නත් පුළුවන්. හරි මෙතන දැන් කියන්නේ දැන් go slow ගියන් පස්සේ employer විසින් employee ට ගන්න action එක මොකක්ද කියලා. හරිද? දැන් මෙයාට දැන් if he deliberately go slow එක හිතාමතා මෙයා වැඩ හිමින් කරොත් එහෙම employer ඇවිල්ලා මොකද කරන්නේ? employer ඇවිල්ලා මෙයාගේ මේ තියෙන employer ඒ තියෙන රිලේෂන්ෂිප් එක නැත්නම් ඒ තියෙන contract එක ඒ තියෙන employee contract එක ඒ කියන්නේ යාව අයින් කරනවා. ඒ කියන්නේ රස්සන් අස් කරනවා කියන අදහස තමයි එන්නේ. contract එක break කරනවා. එතකොට ඊට අමතරව මෙයා මේකට වැඩිකාරයෙක් වුණොත් එහෙම යාට විරුද්ධව disciplinary action ගන්නත් මේ employer කටයුතු කරනවා. ඊට තියෙනවා where more than one workman is guilty of the same misconduct, it is unfair labor practice for the
for an employer to select at random some of the employer and dismiss them as it would be discriminatory to punish a few and let others go scot free. හරි. මෙතනදී අදහස් වෙන්නේ ළමයි දැන් මෙන්න මේ වැඩේ එක්කෙනෙක් කරොත් මෙන්න මේ අපි දැන් මේ කතා කරේ මේ වැඩේ එක්කෙනෙක් කරොත්. හරි. මේ වැඩේ මේ වැඩේ එක්කෙනෙක් කරොත් මේ මොකද්ද කරන්න පුළුවන් කියලා. ඒතකොට යාව අයින් කරන්න පුළුවන්. නමුත් මෙන්න මේ කියන ග්‍රෝස් ලෝ කියන වැඩේ ගොඩක් දෙනෙක් කරොත්. හරිද? ගොඩක් කට්ටිය කරොත් එහෙනම් මොකද්ද කරන්නේ? එම්ප්ලොයි විසින් මොකද කරන්නේ? යා මෙන්න මේ කියන රැන්ඩම්. හරිද? මෙන්න මේ කියන රැන්ඩම් select at random. ඒ කියන්නේ මෙන්න මේ misconduct මෙන්න මේ කියන ග්ලෝස් ලෝ විදිහට යන කට්ටියගෙන් රැන්ඩම් 4-5 දෙනෙක් අරගෙන එයාට මොකද කරන්නේ? යාලාව මෙන්න මේ ජොබ් එකෙන් අයින් කරනවා. හරිද? ජොබ් එකෙන් අයින් කරායින් පස්සේ මොකද්ද වෙන්නේ? අනිත් කට්ටියත් බය වෙනවා දැන් අපිවත් අයින් කරයිද දන්නේ නැහැ කියලා. එතකොට ඒ තියෙන බයට අනිත් කට්ටියත් සාමාන්‍ය විදිහට වැඩ කරන්න ගන්නවා අර ග්ලෝස් ලෝ කියන වෘත්ති ක්‍රියාමාර්ගය නවත්තලා. හරිද? මෙතනදී කරන්නේ ඒක තමයි. මෙතනදී අර තනි පුද්ගලයෙක් මේ වැඩේ කරන්න ගත්තොත් යාව කෙලින්ම අයින් කරලා දානවා. නැත්නම් අයින් කරලා යාට විරුද්ධව ඩිසිප්ලින් ඇක්ෂන් ගන්නවා. නමුත් මෙන්න මේ කියන මේ ගොඩක්ම මේ කියන්නේ සම්පූර්ණ ආයතනයේ ඉන්න සේවකයෝ ඔක්කොට මේ වැඩේ කරන්න ගත්තොත් සම්පූර්ණ ඒ කට්ටිය වයින් කරන්න බැහැනේ. ඒතකොට ආයතනේ දුවන්න බැහැනේ. ඒතකොට මොකද කරන්නේ? ආයතනයේ 100ම වැඩේ කරනවා නම් අනිවාර්යෙන් 5ක් විතර අයින් කරලා දානවා. ඊට පස්සේ ඉතින් මොනබහ මොකද කරන්නේ? දැන් යාලා බය වෙනවා අපිවත් අයින් කරලා දායිද කියලා. ඒ නිසා මේ බයරත් එක්ක යාලා මේ වැඩේ නවත්තලා සාමාන්‍ය ආකාරයෙන් වැඩ කරන්න ගන්නවා. තියෙනවා work to rule. ඒ කියන්නේ අකුරට වැඩ කිරීම. කියන වැඩේ මොකද්ද? ඒ වැඩේ කරනවා. ඒ කියන්නේ ඔෆ් වෙන පහට නම් පහට ගන්නට ඔෆ් වෙනවා. විනාඩියක්වත් තව වැඩියෙන් ඉන්නේ. අනිත් එක 7 මාටක් නේ 7 මාට එනවා. අනිත් එක ටී ටයිම් එක පැයක් නම් නෑ කෑම ටයිම් එක තියෙන ලන්ච් ටයිම් එක පැයක් නම් තියෙන පෑම ගන්නවා. හරිද? පැයට කලින් වැඩ කරන්න එන්නේ. අන්න ඒ වගේ වැඩ මොකද්ද වැඩ කරන්නේ සාමාන්‍ය වේගයෙන් සහ ඒ තියෙන වැඩේ විතරයි ගන්න. Tamanට අදාළ නැති කිසිම දෙයක් කරන්නේ නෑ. එතන අදහස් වෙන්නේ ඒක. බලන්න work to rule occur when an employer perform his duty by interpretation them strictly according to the rule and standard order issued by the establishment. The objective of being to willfully disrupt smooth operation of the establishment without openly violating his rule. හරි. මෙතනදී කරලා තියෙන්නේ දැන් මෙන්න මේ කියන මෙයාගේ මේ දැන් අපි මොනම සේවකයෙක් ඔයා බදව ගන්න යාට දෙන පත්තින් ලිපියක් ඒ පත්තින් ලිපිය එයාගේ දාලා තියෙනවා ඔයාගේ මොකද්ද ඔයාගේ ජොබ් රෝල් එක කියලා රැකියාව විස්තරේනේ තියෙන්නේ මේ මම මොනවද කරන්න ඕනේ කියලා. ඒතකොට රැකියාව විස්තරේ තියෙන දේවල් වලට පිටින් යන කිසිම දෙයක් කරන්නේ නැහැ. ඒ කියන්නේ එයාට අර හිතිලා ඒ කියන්නේ මේ කළ යුතුයි කියලා හිතන දේවල් තියෙනවනේ ඒව කරන්නේ නැහැ කිසිම විදියකට. මෙයාට මොනවද කියලා තියෙන්නේ මෙයාගේ පත්තින් ලිපිය අන්න ඒ තියෙන විතරයි ඒ කියන්නේ මෙයාගේ ජොබ් වලට අදාළ කරන දේ විතරයි කරන්නේ. අනිත් කිසිම දෙයක් කරන්නේ නැහැ. සහ ඒ කරන ටිකත් හරියට කරන්නේ කිසිම මේ අර අමතර එෆර්ට් එකක් දාන්නේ නැහැ. ඒ කියන්නේ වෙලාව නම් වෙලාව. ඒ කියන්නේ 5ට ඔෆ් වෙන්න තියෙනවා නම් 5ට ඔෆ් වෙනවා. 5යි 10යි 5යි කාලේ එහෙම නිකන් ඉන්නෙත් නැහැ. ගන්න ඊට පස්සේ කියලා තියෙනවා. මේක තමයි මේ කියන්නේ work to rule කියලා. The objective of being willfully disrupt the smooth operation of හරි මේ මොකද්ද මේක ඔබ්ජෙක්ට් එක? ඔබ්ජෙක්ට් එක තමයි the objective being to willfully disrupt the smooth operation of the establishment. මෙන්න මේ කියන ආයතනයේ තියෙන එයාලගේ smooth operation එක. ඒ කියන්නේ හොඳට ගලාගෙන යන මේ නිෂ්පාදනයේ හොඳට ගලාගෙන යන ව්‍යාපාර කටයුතු ඒක ඇන හිටවන්න තමයි මෙන්න මේ වැඩේ කරන්නේ. හරිද? Without openly violating මෙතන මේක වැදගත්. හරිද? මෙතන මොකද්ද මෙයාලා කරන්නේ? මෙයාලා මේ වැඩේ කරාට මෙයාලගේ මේ rules කඩ කරන්නේ නැහැ. දැන් මෙන්න මේ කලින් ඒවා මොකද්ද කරලා තියෙන්නේ? කලින් ඒවා මෙන්න මේ පිකටින් එකේදී සම්පූර්ණ මෙයාලගේ තියෙන කොන්ට්‍රැක්ට් එකට විරුද්ධ ඒක සලකන්නේ ඉලීගල් දෙයක් කියලා. කොන්ට්‍රැක්ට් එක අනුව. නමුත් මෙන්න මේ කියන work to rule කියන එකේදී ඒක එයාලා ප්‍රසිද්ධියේ එයාලගේ මෙන්න මේ කියන මේ rule violate කරන්නේ. නමුත් මොකද්ද කරන්නේ? මේ කියන්නේ without openly violating rule. ඒ කියන්නේ මෙයාලා මේ ප්‍රසිද්ධියේ මෙයාලගේ තියෙන කොන්ට්‍රැක්ට් එක කඩ කරන්නේ. නමුත් මෙයා මොකද්ද කරන්නේ? මෙයාලගේ ඔළුවේ තියෙනවා මෙයාලා වැඩ කරන්නේ මෙන්න මේ රූල් එකට කියලා. ඒ කියන්නේ මෙන්න මේ කියන එස්ටැබ්ලිෂ්මන්ට් එකේදී මෙයාලා ලබා දීපු පත්වින් ලිපියේ තියෙන ඒ අදාළ ජොබ් රෝල් එකේ තියෙන කාර්ය විතරයි කරන්නේ. ඒ දේත් කරන්නේ හරියටම තිතල සහ මිම්මට විතරයි. හරිද? දැන් එහෙම කරලා මෙයාලගේ බලාපොරොත්තුව මොකද්ද? මේ වැඩ කරන සේවකයන් බලාපොරොත්තු එහෙම කරලා මෙන්න මේ තියෙන ආයතනයේ තියෙන ස්මූත් ඔපරේෂන් එකට පහරක් එල්ල කරන්න. ඊට තියෙනවා ඊළඟ පොයින්ට් එක මේ work to rule කියන එකේම work to rule involve a breach of the positive obligation of faithful service owned by the employee to his employer. I put a balloon.
work to rule involve a breach of positive obligation of fulfillment service owned by the employer to employer. මෙතනදී වෙන්නේ මෙන්න මේ කියන work to rule එකෙන් මොකද කරන්නේ? work to rule involve breach of the positive obligation of faithful service. හරිද? ඒ කියන්නේ මෙන්න මේ කියන work to rule එකෙන් මොකද කරන්නේ? ඒකෙදි මෙන්න මේ කියන positive obligation එක. හරිද? ඒ කියන්නේ මෙන්න මේ ධනාත්මක බැඳීම. ඒ කියන්නේ සේවකයා සහ සේව්‍ය අතර තියෙන ධනාත්මක බැඳීම මෙන්න මේ කියන work to rule කියන එකෙන් කඩනවලු. ඒකෙන් ඒක බිඳී යනවලු. මෙන්න මේ කියන employer සහ employee අතර තියෙන මෙන්න මේ තියෙන positive relationship එක. ඒ කියන්නේ ධනාත්මක සම්බන්ධතාවය මෙන්න මේ කියන work to rule එකෙන් බිඳී යනවලු. හරි. එතකොට හරි. දැන් අපි කතා කරන්නේ අනිත් එක boycott කියලා කියන්නේ මොකද්ද? boycott කියලා කියන්නේ බලමු. මට තප්පරයක් දෙන්න. හරි. boycott එක අදහස එන්නේ වර්ජනය කරනවා කියන එක. ඒතකොට අර පුල් එක වගේ අදහසක් තමයි එන්නේ. බලමු මොකද්ද මේ කියලා තියෙන්නේ කියලා. A boycott is refusal to deal with the pattern is a business. හරි මොකක්ද මේකෙන් කියන්නේ? මේ කියන්නේ boycott එකෙන් refusal කියන්නේ ප්‍රතික්ෂේප කරනවා to deal with pattern is business. ඒ කියන්නේ ව්‍යාපාරයත් එක්ක ගනුදෙනු කටයුතු කිරීම මෙන්න මේ කියන boycott එකේදී ප්‍රතික්ෂේප කරනවා. හරි බලමු. It is an unfair labor practice and the this illegal amounting to misconduct. ඒ කියන්නේ මෙන්න මේ කියන boycott එක සලකන්නේ unfair labor practice එකක් විදියට. සහ ඒක නීති අනුකූල නෑ කියලා කියනවා. හරිද? It is not a strike or limited from of it. මෙන්න මේ කියන මේ මොකද්ද boycott කියලා කියන්නේ අපි කලින් කෝ strike එක හොයයි කියලා. මේක strike එකක් නෙවෙයිලු. හරිද? It is not a strike or a limited form of it. ඒ කියන්නේ මෙන්න මේක මේ ස්ට්‍රයික් එකක් හරි නැත්නම් ඒකම කෙටි කාලන දෙයක් හරි නෙවෙයිලු boycott කියලා කියන්නේ. බලන්න boycott may be used not only against those who have a trade relationship with the employer but also against those who have a trade relationship with the employer such as the buyers, suppliers or transporters. මෙන්න මේ කියන මෙතන වැදගත් කාරණාවක් තියෙනවා. The boycott may use not only against those who have a trade relationship with the employer. හරිද? මේ boycott එක කියන්නේ ඇති වෙන්නේ employer එක්ක සම්බන්ධතාවයක් තියෙන පාර්ශවයක විතරක් නෙවෙයි. හරිද? But also against those who have a trade relationship with the employer such as buyers, suppliers, transport. දැන් මෙන්න මේ කියන boycott එක ඇති වෙන්නේ අර අපි කලින් කතා කරපු ඔක්කොම වගේ ඇති උනේ මේ employee සහ employer අතර. හරිද? employee සහ employer අතර. නමුත් මෙන්න මේ කියන boycott එක ඇති වෙන්නේ employer සහ අනිකුත් කියන මේ employee අරනට පස්සේ තව කට්ටිය ඉන්නෝනේ. ආයතනයත් එක්ක buyers ලා ඉන්නවා, suppliers ඉන්නවා, transport කරන කට්ටිය ඉන්නවා. එයාලත් එක්ක ඇති වෙන්නේ. ඉතින් මම හිතන්නේ මෙතන මේ ගොඩක් වෙලාට වෙනම ඇත්තේ අර මේ suppliers ලා කියන ඇති ඉන්න නැති employees ලාගෙන් employer-ගෙන් ටිකක් වැඩි ගානකට මෙන්න මේ වැඩි කියන්නේ මිල වැඩි කියන්නේ තරම සාධාරණ මිලක් ඉල්ලන නැති. දැන් තමරකට transport කරන කට්ටියත් එහෙම මොකක් හරි ඇති. ඒතකොට එන්නේ මෙන්න මේ කියන buyers ලා මෙන්න මේ කියන කට්ටියගේ ඉල්ලී දිනා ගන්න මේ හැමදේම කරන්නේ නේද? එතකොට දැන් මේ boycott එකේ තියෙන තත්ත්වය තමයි අර මෙන්න මේ මොකද්ද මේ boycott එක කරද්දී ඒක employee අතර නෙවෙයි අතර වෙන්නත් පුළුවන්. ඒ විතරක් නෙවෙයි. ඊට අමතරව employer and මෙන්න මේ කියන buyers, suppliers, transport අතරත් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒ පාර්ශව ඒ කියන්නේ buyer employer ඊට පස්සේ supplier employer ඊට පස්සේ transporter employer අන්නේ කියන පාර්ශව අතරත් මෙන්න මේ කියන boycott නැත්නම් මෙන්න මේ කියන විදිහේ strike එකක් හට ගන්න පුළුවන් කියලා කියනවා. අනිත් එක ගෙරාවෝනේ. ගෙරාව කියලා කියන්නේ මොකද්ද? ගෙරාව කියලා කියන්නේ මෙතන මේ අර යාළගේ වැඩේ කරගන්නකම මෙන්න මේක බ්ලොක් කරන් ඉන්න කතාවක් තමයි මෙතනින් කියවෙන්නේ. හරිද? එන්නේ ලොකුවට සීරියස් තත්ත්වයක්. එන්නේ අර ලොකුවට බයිපෝස් කරලා ඒ වැඩේ කරගන්න පොළඹවන වගේ අදහස් තමයි මේ කියන ගෙරාව කියන එකෙන් එන්නේ. හරිද? ඒ කියන්නේ තමන්ගේ ඉල්ලීම ඉටු වෙනකම්ම
ඒ වෙනුවෙන් ෆයිට් කරනවා සහ ඒ අදාළ පුද්ගලයා ෆෝස් කරනවා මේ වැඩේ කරන්න කියලා. බලන්න මුල් එක තියෙනවා the term gerao means a physical blockage of a target either by encirclement of forcible occupation. හරිද? ඉතින් මොකද්ද කරන්නේ? බලන්න the term gerao means a physical blockage. ඒ කියන්නේ කර මොකක් හරි භෞතික මොකක් හරි දෙයක් දාලා බ්ලොක් කරනවා. ඒ කියන්නේ මොකක් හරි ඒක දොරවල් ලොක් කරනවා. නැත්නම් මොකක් හරි ටයර් වගේක් දාලා පාර වහනවා. එයාට එන්න බැරි වෙන්න. හරිද? නැත්නම් මොකක් හරි කට්ටියත් එක්ක ගෙනක වට කරනවා. එයා ඉන්න හෝල් එක නැත්නම් මැනේජර්ගේ ඒ හෝල් එක ලොක් කරනවා. හරිද? ඒ වගේ දෙයක් තමයි අපි කියන්නේ මොකක් කියලාද? මේ physical blockage එකක් කියලා. of targeting either by encirclement of possible. ඒ කියන්නේ මොකද්ද මේ encircle of possible කියලා කියන්නේ? ඒ කියන්නේ මෙන්න මෙතන මේ වල්කීමක් තියෙන, වල්කීමක් දාන සහ ඒ වල්කීමක් ගන්න ඉන්න පාර්ශව මොකක් කරනවද? එයාලව මෙන්න මේ කියන විදිහට වට කරනවා. හරිද? මෙතන යාළගෙන මේක දිනා ගන්න ඕනේ. ඒ කියන්නේ යාළට ෆෝස් කරලා යාළට බලපෑම් කරලා තමයි මෙන්න මේකෙන් ඉල්ලීම් දිනා ගන්නවා. ඒ නිසා යාළව ටාගට් කරලා හරි යාළව ටාගට් කරලා යාළව බ්ලොක් කරනවා. ඒ කියන්නේ එක්ක යාළ එන වාහනේ ඇතුළේ යාළ වට කරගන්නවා. හරිද? ඒ වට කරගෙන යාළව ඉල්ලීම් දිනා ගන්නකම් ගොඩක් කරලා මෙන්න මේ කියන එක ක්‍රියාත්මක කරනවා. හරිද? The target may be placed person or persons, usually the managerial or supervisory staff of the industrial establishment. හරි මෙතන කියනවා කවුද මේ ගෙරාවෝ කියන එකේ ටාගට් වෙන්නේ. ටාගට් එක වෙන්නේ. ගොඩක් කරලා ප්ලේස් එකක් වෙන්න පුළුවන්. තැනක් වෙන්න පුළුවන්. තැනක් මොකක් හරි බ්ලොක් කරලා ඒ වැඩේ කරන්න පුළුවන්. අනිත් එක ගොඩක් කරලා මේක යන්නේ person or persons. ඒ කියන්නේ පුද්ගලයෙක් හෝ පුද්ගල කණ්ඩායම. ඒක මැනේජර් හෝ ඒක ෆැක්ටරි ඕනර් හරි නැත්නම් මැනේජර් සෙට් එක හරි වට කරලා මේක කරන්න පුළුවන්. අනිත් එක තියෙනවා usually the managerial or supervisory staff of the an industrial establishment. ගොඩක් කාලෙ මෙන්න මේක වැඩේ යන්නේ මේ ඔය මැනේජර් ලෙවල් එකේ ඉන්නේ. යාළුවනේ මේ තීරණ ගන්න. යාළුවා සහ සුපර්වයිසරි ස්ටාෆ් එක. සුපර්වයිසරි ස්ටාෆ් එක තමයි සේල්ස් එකත් එක්ක ළඟින් ඉන්න කට්ටිය. ඒක සුපර්වයිසරි ස්ටාෆ් එකේ තියෙන යාළුවගේ තියෙන සමහරක් ගතිපැතුම් සහ යාළුවගේ තියෙන සමහරක් ප්‍රැක්ටිස් නිසා ගොඩක් කාලෙ සේල්ස් එකේ දුක් විඳිනවා වෙන්න පුළුවන්. අන්න ඒ කියන අය වළක්ව ගන්න සහ මැනේජර්ලාගේ ගන්න තීරණ වලින් සිදුවන හානි වළක්ව ගන්න සහ හානි අවම කර ගන්න තමයි එන්නේ කියන කට්ටිය ටාගට් කරලා මැනේජර්ලා සහ සුපර්වයිසර්ලා ටාගට් කරලා මෙන්න මේ කියන විදිහේ ගෙරාව එකක් නැත්තම් මෙන්න මේ කියන ෆිසිකල් බ්ලොකේජ් එකක් කරලා යාළගේ ඉල්ලීම් දිනා ගන්නකම් මේ වැඩේ කරගෙන යන්නේ. හරිද? බලන්න ඊපස්සේ තුන්වෙනි පොයින්ට් එක some of the offense complaint are cruel and unhuman. හරිද? දැන් ගොඩක් යාට මේක අපිට තේරෙනවා මේක දැන් කෙනෙක් මේ විදිහට ෆිසිකලි බ්ලොක් කරලා යාට යන්න බැරි වෙන්න තියාගෙන එයාව බයිපෝස් කරලා යාගෙන් ඒ දේ ලබා ගන්නකොට ඒක අපිට තේරෙනවා මේක මේ නිකන් අර cruel ඒ කියන්නේ නපුරු සහ inhuman. ඒ කියන්නේ මේක මානුෂික දෙයක් නෙවෙයි. හරිද? මේ ඇත්තට මේක මානුෂික වැඩක් නෙවෙයි මේක. හරිද? like confinement in small space without lighting or fan for the long period without food or communication with the outside world. Garao is at serious misconduct. හරිද? දැන් මේක සමහරක් වෙලාවට මේ දැන් මේක දැන් some of offense complaint are cruel and inhuman. like කියන්නේ මේක උදාහරණයක් විදිහට ගත්තට පස්සේ කෙනෙක්ව මේ අර මොකක් හරි පොඩි ස්පේස් එක දාලා යාට එකෙන් ඒ කියන්නේ ඒක කිසිම එළියක් ආලෝකයක් එන්නේ නැති වෙන්න ගොඩක් කලියට කන්න බොන්න සහ අනිත් බාහිර ලෝකෙත් එක්ක කතා කරන්න බැරි වෙන්න තියලා තියෙනවා ගැස්ස තමයි මෙතනින් එන්නේ. හරිද? ඒක ඇත්තටම මේ වගේ දෙයක් අන්හියුමන් සහ අනිත් එක ඒක ඇත්තටම ක්‍රූර ක්‍රියාවක්. ඒකට අර කෙනෙක්ට ඉරිට යන්න බැරි වෙන්න තියලා යාලට කට්ටියත් එක්ක කතා කරන්න බැරි වෙන්න තියෙන යාලට ආහාර පාන දෙන්න නැතුව යාලව මේ යාලට එළියක් මුකුත් දෙන්න නැතුව පොඩි ස්පේස් එකක හිර කරලා මෙන්න මේ කියන ඉල්ලීම් දිනා ගන්නකම්ම කටයුතු කරන එක ඇත්තටම ඒක හොඳ දෙයක් නෙවෙයි. ඒක අන්හියුමන්. ඒ කියන්නේ ඒක මිනිස්සෙක් විදිහට කරන්න කළ යුතු දෙයක් නෙමෙයි කියලා කියනවා. තියෙනවා Garao is an act serious misconduct. ඒ කියන්නේ මෙන්න මේ කියන Garao හරි එන්නේ කියන එක ඒ කියන action එක ඒක පිළිගන්නේ serious misconduct එකක් විදිහට. තියෙනවා strike. හරි බලමු මොකද්ද මේ strike කියලා කියන්නේ. The term strike generally denoted the collective action resort by the body of the employees to express their grievances and to win their demand from an employer. The මෙන්න මේ කියන strike කියලා කියන්නේ මොකද්ද? The term strike generally denote the collective action resort by the body of the employees to express their grievances and to win their demand from employer. හරි. මෙන්න මේකනේ strike එකක් තියන්නේ මොකටද? යාළගේ තියෙන දුක් ගැන යාළගේ තියෙන දුක. යාළගේ තියෙන ඒ වෘත්තීය ජීවිතයේ තියෙන දුක කියන්න.
සහ මොකක් කරන්නද මෙන්න මේ කියන මේ යාගේ ඉල්ලීම් දිනා ගන්න එම්ප්ලොයර්ස් ලගේ. හරිද? ඒකට තමයි මෙන්න මේ කියන විදිහට මේ ස්ට්‍රයික් එක කරන්නේ. the strike involved two essential ingredients: a complete session a complete session of the work and concerted action. It is a consequence of industrial dispute, and it is to correct of force the employer to accept the term and condition affecting employers proposed by the striking employee. එතනදී අර මේ අදහස එන්නේ මේ අර ස්ට්‍රයික් කරන එම්ප්ලොයර්ස් ලගේ තියෙන එයාලගේ යෝජනා term and condition මෙන්න මෙතනදී මේ ඉදිරිපත් කිරීමක් කරනවලු employees ලට. Absent from work does not amount of taking part in the strike. වන්න මොකද මේ amount එක කියලා කියන්නේ absent from work does not amount to taking part in strike. එතන පොඩ්ඩක් බලන්න. එතන අදහස එන්නේ exit කියන හුදෙක් absent කියලා කියන්නේ අපි එන්නේ නැති එක. හුදෙක් මේක එන්නේ නැතිවීම from work does not amount to taking part in the strike. ඒ කියන්නේ මෙන්න මේ කෙනෙක් වැඩට ආවේ නැහැ කියන එක ඒක ස්ට්‍රයික් කිරීම කියලා සලකන්නේ නැහැ කියලා තමයි කියන්නේ නේ. ඔව්. does not amount to taking part in the strike. ඒ කියන්නේ දැන් කෙනෙක් කර මොකක් හරි අසනීපයක් හරි වෙන මොකක් හරි මගුල්යක් හරි මොකක් හරි නිසා වැඩට එන්නේ. නමුත් ඒ වැඩට එන්නේ නැති එක අපිට සලකන්න බෑ මෙයා මේ වෘත්තීය ක්‍රියාමාර්ගය නිසා වැඩට ආවේ නැහැ කියලා. ඒ කියන්නේ එයාගේ වැඩට නොපෙනීම එයා ආවේ නැහැ කියන එකම කියන්න බෑ අපිට මෙයා මේ වෘත්තීය ක්‍රියාමාර්ගයකට සහාය දෙන්න මෙයා මේ අද දවසේ ආවේ නැහැ කියලා. හරිද? Hari, there should be evidence that the absence of the workman was the result of some concerted action with the view of enforcing industrial demand. Hari, still the right to strike is a legitimate trade union mechanism available for the workers and their organization for the promotion and protection of the economic and social interest. The right to strike is a legitimate trade union mechanism available to the workers and their organization. මෙන්න මේ කියන මේ ස්ට්‍රයික් කරන එක ඒක මේ ස්ට්‍රයික් කිරීමේ අයිතියක් තියෙනවලු නේද? ස්ට්‍රයික් කිරීමේ අයිතියක් තියෙනවලු මේ සේවකයන්ට. හරිද? අයිතියක් තියෙනවලු මොකටද අයිතියක් තියෙන්නේ? For the promotion and protection of their economic and social interest. ඒ කියන්නේ මෙන්න මේ කියන සේවකයන්ට හරිද? සේවකයන්ට මේ යාලට මෙන්න මේ ස්ට්‍රයික් කරන අයිතියක් තියෙනවා. අයිතියක් තියෙන මොකටද? එයාලගේ මෙන්න මේ කියන ඉකොනොමික් and social interest එක ආරක්ෂා කරන්න සහ ඒක ප්‍රොමෝට් කරන්න. බලන්න although the right to strike is not stated in explicit term in any of the labor law in Sri Lanka. හරි මොකද්ද මේ explicit කියලා කියන්නේ? Although the right to strike is not stated in explicit term in any of the labor law of Sri Lanka. ඒ කියන්නේ මෙන්න මේ මොකද්ද ස්ට්‍රයික් කරන්න තියෙන අයිතිය කොහෙවත් පැහැදිලිව සටහන් කරලා නැහැ. ඒ කියන්නේ ලංකාවේ තියෙන ලේබර් ලෝ එක තුල කොතනකවත් ලංකාවේ ලේබර් ලෝ එකේ කොතනකවත් සටහන් කරලා නැහැලු. කොතනකවත් පැහැදිලිව කියලා නැහැලු. මෙන්න මේ කියන මේ ස්ට්‍රයික් කිරීමේ අයිතිය සම්බන්ධයෙන් කොහෙවත් කියලා නැහැලු. The immunity form of victimization for any act done in the contemplation or furtherance of a trade dispute granted to workers under the trade union ordinance enables workman to go on strike. However, the freedom to strike has its limitation, and that is does not include the freedom to commit or threaten physical violence to the person or property. බලන්න මොන දේ තිබ්බත් මොන අයිතිය තිබ්බත් මොන අයිතිවාසිකම තිබ්බත් මෙන්න මේ කියන මේ the freedom of strike has its limitation. ඒ කියන්නේ මෙන්න මේ ස්ට්‍රයික් කරන නිදහස තිබ්බට ඒකට සීමා තියෙනවා. හරිද බලන්න. In that it does not include the freedom to commit or threat physical violence to the person or property. ඒ කියන්නේ
අපිට කොතරම් මෙන්න මේ කියන විදිහට මේ ස්ට්‍රයික් කරන්න අයිතිය තිබ්බත් නිදහස තිබ්බත් ඒක සීමා තියෙනවා. සීමා තමයි වෙන බාහිර පාර්ශ්ව වලට නැත්නම් බාහිර පාර්ශ්ව දේපල වලට එයාලට ෆිසිකල් කියන්නේ බාහිර බලපෑමක් වෙන විදිහට වැඩ කරන්න බෑ කියලා කියනවා. ස්ට්‍රයික් එකක් කරත් කරන්න පුළුවන්. සීමා තියෙනවා. සීමා තමයි අනිත් කට්ටියගේ අනිත් මිනිස් ජීවිත වලට සහ දේපල වලට බාහිර හානියක් වෙන විදිහට වැඩ කරන්න බෑ. ස්තිනවා illegal strike. මොකද්ද මේ illegal strike කියලා කියන්නේ? The strike could be held illegal if it is a violation of section 32 වෙන මේ කියන මේ ස්ට්‍රයික් එකක් කියන එක ඒක ක්‍රියාත්මක වෙන්නේ නීති අනුකූලව කියන්නේ ඒක ක්‍රියාත්මක වෙන්නේ නීති අනුකූල නොවන ආකාරයකට නම් ඒක අපි කියනවා ඒක violation එකක්. හරිද? violation එකක් කියන්නේ මෙන්න මේ කියන section එක අනුව. හරි. ඊට පස්සේ තියෙනවා strike are also illegal when workmen go to the strike in violation of any law or emergency regulation in force for the time being. ඒ කියන්නේ මෙන්න මේ කියන ස්ට්‍රයික් කියන එක ඒක නීති අනුකූල නොවෙන්න පුළුවන්ලු මොන අවස්ථාවේද? ඒ තමයි මෙන්න මේ කියන වර්ක්මෑන්ලා වැඩ කරන ඒ සේවකයෝ ටික මෙන්න මේ කියන කිසි ලෝ එකක් උල්ලංඝනය කරොත් සහ ඒ තියෙන හදිසි නීති හා රෙගුලාසි උල්ලංඝනය කරොත් අපි ඒක කියනවා ඒ එන්නේ ස්ට්‍රයික් එක ඉලීගල් ස්ට්‍රයික් එකක් කියලා. ස්ට්‍රයික් එක නීති අනුකූල වෙන්නත් පුළුවන් නීති අනුකූල නොවෙන්නත් පුළුවන්. කොහොමද ඒ ස්ට්‍රයික් එක නීති අනුකූල නොවෙන්නේ? නීති අනුකූල නොවෙන්නේ ඒ ස්ට්‍රයික් එකත් එක්ක සම්බන්ධ වෙන පාර්ශව ඒ ඉන්න සේවකයෝ එයාලා ඕනම ආකාරයේ නීතිය කඩ කරොත් සහ එයාලා මෙන්න මේ කියන emergency regulation කියන්නේ හදිසි නීති වගේ එකක් නේද? ඒ වගේ මේ නීති කඩ කරොත් එහෙම එයාලා පවත්වන ගිය ස්ට්‍රයික් එක ඒක ඉලීගල් ස්ට්‍රයික් එකකට වඩපත් වෙනවා. අනිත් එක ලොකවුට්. ලොකවුට් කියන්නේ මේ අගුළු කියන්නේ සිංහලෙන් අර්ථයෙන් ගත්තොත් එන්නේ අගුළු දානවා. ඒක ලොක් කරලා තියාගන්න එක නේ වහලා බ්ලොක් කරනවා කියන අදහස තමයි මේ ලොකවුට් එකෙන් එන්නේ. බලන්න ලොකවුට් කියලා තියෙනවා. ලොකවුට් meaning withholding of worker by the employer of his employees with the view to force into complaining them to accept his term of employment. It is weapon available to employer in order to persuade his employees by cohesive meaning to accept his demand. හරි මෙතන මොකද්ද වෙන්නේ මේ lockout එකේදී වෙන්නේ lockout meaning withholding of work by the employer from his employees with view to forcing or compelling them to accept his term of employment. හරි මෙතනදී බලන්න ඊට පස්සේ කියනවා it is a weapon available to the employer in order to persuade his employer by coercing meaning to accept his demand. හරි මෙතනදී වෙන්නේ මෙන්න මේ කියන employer විසින් හරිද මෙතනදී involved වෙන්නේ employer විසින් මෙන්න මේ කියන employment එකේ තියෙන එයාලගේ මේ contract එකේ තියෙන term වලට එක වෙනකම්ම මොකක් කරනවද මේ සේවකයාව මේ එකටලා persuade කරන බලපෑම් කරනවා කියන එක තමයි මෙතනින් කියවෙන්නේ. ඒ කියන්නේ මෙතනදී involved වෙන්නේ employer. හරිද? employer මොකද්ද කරන්නේ? employer employee අතර තියෙන ඒ employment contract එකේ තියෙන term and condition. ඒවා ඉටු කර ගන්නකම් ඒ ඉටු කරනකම්ම සේවකයාට persuade කරනවා. හරිද? ඊට තමයි බලපෑම් කරනවා. දැන් lockout එකෙන් කරන්නේ ඒක තමයි. බලන්න it is a resort to sometimes by the employer as security measures and in certain other instances as a weapon corresponding to what the employers have to shape of strike. හරි බලන්න ඊට පස්සේ තියෙනවා the trade union ordinance defined as a lockout. ඒ කියන්නේ මෙන්න මේ trade union ordinance එකේ කොහොමද මේ lockout කියන එක define කරලා තියෙන්නේ? The closing of the workplace of employment of a suspension of work or a refusal by the employer to continue to employ any number of persons employed by him in a consequence of dispute done with the view to compelling those persons or another employer to compelling person employed by them to accept term or condition by affecting මෙතනදී කියන එක තමයි මෙන්න මේ කියන මේ employment එකේ තියෙන term and condition වලට එකග වෙන්න ඕනේ. හරිද? එකග වෙනකම් එයාලට persuade කරන්න නැත්නම් බලපෑම් කරනවා. නැත්නම් එයාලගේ එහෙම එන්නේ නැත්නම් එයාලව සේවෙන් අයින් කරන කතාවක් තමයි මෙතනින් කියවෙන්නේ. එයාලා සේවෙන් suspension or refusal කරනවා. හරිද? ඊට අපි යනවා තුන්වෙනි
ප්‍රොවිෂන් එක තමයි termination of employment. හරි අපි දැන් මේ කතා කරා industrial dispute act එක. ඊට පස්සේ කතා කරා දෙවෙනි එක industrial trade union ordinance එක. මේ තුන්වෙනි එක තමයි termination of employment. හරි ඒ කියන්නේ මෙන්න මේ සේවකයා කියන කෙනාව සේවයෙන් ඉවත් වීම. ඒ කියන්නේ ඉවත් වීම වගේ දෙයක්. ඒ කියන්නේ ඉවත් වීම. hari the termination of the Employment of Workmen Act was introduced in 1971 amidst national economic unrest and employee detachment. hari මෙතන මොකද කියන්නේ බලන්න the termination of Employment of Workmen Act was introduced. මෙන්න මේ කියන මේ termination of workman of employment the termination of employment of workman කියන act එක ගහලා තියෙන 1971. හරි මොකද්ද මේකේ අරමුණ? අරමුණ තමයි මෙන්න මේ කියන national economic unrest එක. ඒ කියන්නේ මේ අපේ තියෙන ಜಾති කියන්නේ ආර්ථික තියෙන මිනිස්සුගේ පීඩනය ප්‍රෙෂර් එක සහ මෙන්න මේ කියන මේ employment detachment කියන්නේ මේ සේවකයන් දැන් මේ අපි කතා කරන්නේ termination නේ. ඒ සේවකයන් අයින් වෙනවනේ. ඒ මේ සේවකයාව සේවයෙන් අයින් ඉවත් වීම සහ ඒකත් එක්ක ඇති වෙන මෙන්න මේ කියන national economic unrest එක වෙනුවෙන් තමයි මෙන්න මේ කියන termination of employment of workman කියන act එක හඳුන්වා දීලා තියෙන්නේ. බලන්න termination of employees under common law was first restricted by the IDA and then the TEWA termination of employment workman act. hari බලන්න ඉවස් තියෙනවා the TEWA does not cover termination due to the disciplinary action but those due to the inefficiency. බලන්න මෙන්න මේ TEW නැත්නම් මෙන්න මේ කියන termination of employment workman act කියන එක මෙන්න මේ කියන මේ does not cover termination. ඒ කියන්නේ මෙන්න මේ සේවකෙක් සේවෙන් ඉවත් වීම නැත්නම් අයින් වීම සම්බන්ධයෙන් මෙන්න මේ කියන TEW කියන act එකේ කතා කරන්නේ නැහැ. හේතුව තමයි due to disciplinary action කියන්නේ අර විනය ක්‍රියාමාර්ගයක් මොකක් හරි නිසා මෙන්න මේ කියන TEWA කියන act එකෙන් සේවකයන්ගේ නැත්නම් employee termination එක කතා කරන්නේ නැහැ. but those due to the inefficiency. ඒ කියන්නේ ඒ නිසා මෙන්න මේ කියන TEWA කියන act එක අකාර්යක්ෂමයි කියලා කියනවා. හරිද? ඊට පස්සේ තියෙනවා TEWA applies to all employees covered by the හරිද? ඒ මෙන්න මේ කියන termination of employment workman act කියන එක apply වෙනවලු නැත්නම් ඒක භාවිත කරන්න පුළුවන්ලු to all employees covered by the කියන්නේ මෙන්න මේ කියන TEW කියන act එක අදාළ වෙනවලු මෙන්න මේ කියන පල්ලෙහෙන් කතා කරන act තුනට නැත්නම් මේ act සහ ordinance වලට අදාළ වන ඒකෙන් cover වෙන පුද්ගලයන්ට. ඒ මෙන්න මේ කියන wage board ordinance ඒ වගේම shop and office employees act ඒ වගේම factory ordinance කියන ඒ 50 සහ ආඥා 53න් cover කරන පුද්ගලයන්ට cover වෙන සේවකයන්ට එයාලට මෙන්න මේ කියන TEW නැත්නම් මේ termination of employment act කියන එක අදාළ වෙනවා. ස්තිනවා the termination of employment workman act does not apply to certain employees. දැන් මෙන්න මේ අපි දැන් කලින් කතා කරේ මෙන්න මේ කියන මේ termination of employment workman act කියන අදාළ වෙන්නේ කාටද? දැන් කතා කරන්නේ මෙන්න මේ කියන act එක අදාළ වෙන්නේ නැත්තේ කාටද කියලා. Employees at workplace with less than average 15 employee in the first 6 months from the termination. බලන්න employees at workplace with less than average 15 employees in the first 6 months from date termination. මෙතන මම හිතන්නේ කියනවා ඇත්තේ අර සේවකයා රසයෙන් අයින් වුණාන් පස්සේ අයින් වෙලා මාස 6ක් යන්න කලින් නේද? අන්තිම මාස 6 තුල ඉන්න සේවක සංඛ්‍යාව මේ average 15 වලට අඩු වෙනවා. ඒක නේ අවස්ථාවේ හම්බෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ සේවකයා අයින් වෙලා අන්තිම මාස 6 මේ මාස 6 වැඩ කරන සේවක සංඛ්‍යාව 15ට අඩු නම් අපි කියනවා එයාටත් මේක හම්බෙන්නේ නැහැ කියලා මෙන්න මේ කියන TEWA කියන act එක යටතේ. බලන්න employees with less than 180 days of the works originally 1 year excluding entitled holidays approved leave day expend in strike. මෙතනදී මේ employees with less than 180 days ඒ කියන්නේ සේවකෙක් වැඩ කරලා තියෙන දින ගාන 180ට අඩු නම් හරිද
එයාලටත් මෙන්න මේ කියන මේක යටතේ මෙන්න මේ කියන ඇක්ට් එක යටතේ මේ එයාව මේ ඇක්ට් එකට එයාලව කවර් වෙන්නේ නැහැ කියලා කියනවා. කියන්නේ මෙන්න මේ දවස් 180 ඇතුළේ තියෙන බැහැලු මෙන්න මේ කියන holidays approved leave day spent in strike. කියන්නේ strike වලට වෙන වෙච්ච දවස් නිවාඩු ගත්ත දවස් සහ අනිත් ඒවා මේ holidays ඒවා තියෙන බැහැලු මේ දවස් 180 දවස් 180 වැඩ කරලා තියෙන්න ඕන. හරිද? අයිසක සේවකෙන් දවස් 150ක් වැඩ කරලා තිබ්බොත් එහෙම එයාට මෙන්න මේ කියන මේ ඇක්ට් එක කවර් වෙන්නේ නැහැ. දවස් 180 වැඩි වෙන්න ඕනේ. ඒ වගේම මෙන්න මේ කියන නිවාඩු දවස් නැති වෙන්න ඕනේ. ඒව නැතුව දවස් 180 වැඩි වෙලා තියෙන්න ඕනේ. හරි. ඊට පස්සේ තියෙනවා employees whose termination date or retiring age are stipulated in the contract by the collective agreement. තියෙනවා government and local government employees. ඒ කියන්නේ රජයේ සේවකයන්ට සහ මෙන්න මේ කියන local government එකේ සේවකයන්ටත් මෙන්න මේ කියන act එක යාලටත් අදාළ වෙන්නේ නැහැ කියලා කියනවා. අනිත් එක cooperative society employee. ඒ කියන්නේ සම්ප්‍රකාර සේවකයන්ට අදාළ වෙන්නේ. අනිත් එක employees of public corporation. ඒ කියන්නේ රාජ්‍ය සංස්ථානේ රාජ්‍ය සංස්ථාවේ ඉන්න සේවකයන්ට මෙන්න මේ කියන act එක අදාළ වෙන්නේ නැහැ කියලා කියනවා. තියෙනවා scheduled employment as per the wage board ordinance of a workman shall not be terminated without බලන්න මෙතනින් මෙන්න මේ කියන මේ wage board ordinance එකේ කතා කියලා තියෙනවලු කෙනෙක්ව මේ අයින් කරන්න බැහැලු. එයාව ලස්සෙන් අයින් කරන්න බැලු මෙන්න මේ කියන දෙක නැතුව. මොකද්ද මේ කියන කාරණා දෙක? ඒ තමයි prior written consent of workman. හරිද? ඒ කියන්නේ මෙන්න මේ workman ගේ අර අයින් වෙන කෙනාගේ එයාගේ කැමැත්ත තියෙනවා. හරිද? එයාගේ ලිඛිත කැමැත්ත තියෙනවා. හරිද? ඒ වගේම prior written approval of the workman. එයා ඒක අනුමත කරලා තියෙන්නත් ඕන. කියන්නේ මෙන්න මේ කියන wage board ordinance එකේ කියනවලු සේවකෙක් ඔයාව අයින් කරන්න අනිවාර්යයෙන්ම එයාගේ අයින් කරන කලින් එයාගේ ලිඛිත කැමැත්ත තියෙන්න ඕනේ. ඒ වගේම එයාගේ ලිඛිත අවසරය තියෙන්න ඕනේ කියලා. අනිත් එක තියෙනවා termination of employment in the contravention of TEW will be illegal. Null and void. The commissioner can order workman by restraint and back wages paid if the termination was illegal. එතන පොඩ්ඩක් බලන්න. Termination of employment in contravention of TEW will be illegal. Null and void. The commissioner can order workman to be reinstated and back wages paid if the termination was illegal. ඒ කියන්නේ මෙන්න මේ එයාව සේවයෙන් ඉවත් කිරීම මේක නීති අනුකූල නෙවෙයි නම් හරිද? නීති අනුකූල නෙවෙයි නම් මෙන්න මේ කමිෂනර්ට හැකියාවක් තියෙනවා. එයාට අන කරන්න පුළුවන්. එයාට ඒක ඕඩර් කරන්න පුළුවන්. එයාට මේකට මේ කියන්න පුළුවන් මේ එම්ප්ලොයර්ට මෙයාට අදාළ කරන මෙන්න මේ ඒ අදාළ කාලෙට අදාළ වැටුප ගෙවන්න කියලා. හරිද? ඉතින් මෙයාව කෙනෙක් සේවකෙක්ව අයින් කරනවා. ඒ අයින් කරන එක ඉවත් කිරීම නීති අනුකූල නැහැ. ඒ කියන්නේ prior accent එක හරි prior approval එක නැතුව තමයි මෙයාව අයින් කරන්නේ. ඒතකොට මේ අවස්ථාවේදී කමිෂනර්ට පුළුවන් මෙයාට මේ එම්ප්ලොයර්ට අන කරන්න ඔයා අනිවාර්යෙන් මෙන්න මෙයාට මේ අදාළ ඒ කාලයට සීමාවට වැටුප ගෙවන්න ඕන සහ අදාළ වෙන මොකක් හරි දෙයක් තියෙන එක ගෙවන්න කියලා. හරි. බලන්න if the illegal termination is due to the closure of the business, the commissioner can order a workman to be paid compensation and gratuity of other benefit. I පොඩ්ඩක් බලමු. If the illegal termination is due to the closure of the business, the commissioner can order workman to be compensation and gratuity and other payment. එතන කියන්නේ මෙන්න මේ කියන මේ ඉවත් කිරීම නීති අනුකූල නෙවෙයි නම් කියන්නේ ඉවත් කිරීම නීති විරෝධී නම් මෙන්න මේ කියන මේ හේතුව නිසා due to closure of business හරි කියන්නේ ව්‍යාපාරට සමීප නිසා හරි ඒක මට තේරෙන්නේ මොකද්ද මේකේ legal term එක කියලා. කොහොම හරි මෙන්න මෙතන මෙන්න මේ කියන business the close of business කියන හේතුව නිසා මෙන්න මේ කියන මේ සේවකෙක් අයින් කරලා තිබ්බොත් හරිද? එයාට ඒ කියන්නේ workmanට මේ compensation හරිද? නැත්නම් මෙන්න මේ කියන gratuity සහ other benefit මේ වන්දියක් ඒ වගේම gratuity ලැබෙන්න ඕනේ කියලා. අනිත් එක application must be made within 6 months of the illegal termination. ඒ කියන්නේ මෙන්න මේ කියන මේ කලින් කතා කරපු මෙන්න මේ compensation එකක් හම්බෙන්න gratuity නැත්නම් අනිත් benefit හම්බෙන්න අනිවාර්යයෙන්ම මෙන්න මෙයාව නීති විරෝධී විදිහට අස් කරපු දවසේ ඉඳලා මාස 6ක් යන කලින් මෙන්න මේකට apply කරන්න ඕනේ. මේකට application එකක් එවන්න ඕනේ.
හරිද මෙහෙම මේ මට මේ මාව මේ ඉවත් කරලා තියෙන නීති අනුකූල මේක නැත්නම් මාස 6න් පස්සේ එවනේ පිළිගන්නේ නැහැ බාර ගන්න නැහැ එතකොට මෙන්න මෙයාව නීති විරෝධී විදිහට අයින් කරන දවසේ ඉඳලා මාස 6ක් යන කලින් මෙන්න මේ කියන ඇප්ලිකේෂන් එක කමිෂනරට යවන්න ඕනේ හරිද ස්තිනවා when a written application is made prior termination the commissioner has power to හරිද මෙතනින් කියන්නේ මෙන්න මේ when written application is made prior termination මෙතන කිය අදහස එන්නේ when the written application made prior termination ඒ කියන්නේ මේ කෙනාව අයින් වෙන්න කලින් මේකට ලිඛිතව වෙලා තිබ්බොත් කියලා වගේ නේද බලමු grant or refuse approval within 3 months from receipt of application grant or refuse මෙන්න මෙයාට මේ කමිෂනරට පුළුවන් මොනව කරන්නද මෙයාගේ මෙයාගේ මේ ඇප්ලිකේෂන් එක ප්‍රතික්ෂේප කරන්න හරි නැත්නම් මේක අප්‍රූව් කරන්න හරි 3 months ඇතුළත අනිත් එක order restatement with payment of back wages මෙන්න මේ අදාළ කලින් ලැබෙන්න ඕන වැටුප සහ ඒවා ගෙවන්න කියලා order අන කරන්න පුළුවන් අනිත් එක order payment of compensation for employees displaced due to the close of business ඒ කියන්නේ මෙන්න මේ කියන අපි කලින් කතා කරපු close of business කියන concept එක නිසා ඒ හේතුව නිසා මෙයාව අයින් කරලා තියෙනවා නම් එයාට ඒ සේවකයාට වන්දි ලැබෙන්නත් ඕනේ හරිද institute action in magistrate court if the employers fail to pay compensation ඒ කියන්නේ institute action ගන්නවලු නැත්නම් මෙන්න මේ කියන මේ මහේස්ත්‍රාත් අධිකරණයට ගිහිල්ලා නඩු දාන්න පුළුවන්ලු මෙයා මේ සේවකයා මේ employer compensation කිව්වේ නැත්තම් සේවකයාට හරිද දැන් මේ කතා කරන්නේ මෙන්න මේ කියන කමිෂනරට තියෙන බලය හරිද දැන් මෙන්න මේ කියන විදිහට හරි මෙතනින් කතා මේ අපි දැන් හතරක් කතා කරානේ හරිද හතරෙන් කතා කරේ දැන් මෙන්න මේ කියන මේ විදිහට නීති අනුකූල කියන්නේ illegal termination එකක් වෙලා තියෙන අවස්ථාවකදී මෙන්න මේකේ කමිෂනරට ගන්න තියෙන power එක හරිද අපි කතා කරා මේ power එකේදී යාට මෙන්න මේ කියන මේ application එක ඒක බාර ගන්න හරි ප්‍රතික්ෂේප කරන්න පුළුවන් within 3 months ඊපස්සේ යාට පුළුවන් මෙන්න මේ employerට අනු කරන්න ඔයා මෙන්න මේ සේවකයාට අදාළ back wages ගෙවන්න කියලා හරිද ඒ වගේම මෙන්න මේ මොකද්ද මේ ඉවත් කිරීම වෙලා තියෙන්නේ මෙන්න මේ කියන close of business නිසා නම් අනිවාර්යයෙන්ම employee ට compensation එක ගෙවන්න කියලා කියන්න පුළුවන්. ඒ වගේම අවසානයේදී මෙන්න මේ back wages හරි මෙන්න මේකට compensation එක හරි සේවකයාට නොගෙවුවොත් employer විසින් employee ට විරුද්ධව නඩු දාන්නත් නැත්නම් මෙන්න මේ කියන මේ නීතිමය පියවර ගන්නත් මෙයාට හැකියාව තියෙනවා කියලා කියනවා. මෙයාගේ බලය අනුව. ඉතින් තියෙනවා මෙන්න මේ කියන compensation, computing compensation. ඒ කියන්නේ මෙන්න මේ කියන illegal termination එකකදී සේවකයාට ලැබෙන නැත්නම් employee ට හම්බෙන වන්දිය කොච්චරද ගණනය කරන්නේ කොහොමද කියන බලන්න එක තියෙනවා the commissioner determine and order the sum of compensation payable ඒ කියන්නේ මෙන්න මේ කියන commissioner තමයි තීරණය කරන්නේ කොච්චරක් මෙයාට මේ ගෙවනවද කියලා compensation විදියට හරිද දෙවෙනි එක තියෙනවා දෙවෙනි point එක මොකද මේ කතා කරන්නේ මෙන්න මේ කියන compensation එක ගෙවන්නේ ගණනය කරන්නේ කොහොමද කියන තුන්වෙනි point එක the commissioner has wide discretion in determining the compensation පොඩක් ඉන්න කියන්නේ අභිමතය හරිද තියෙනවා the commissioner have a wide discretion in determining the compensation ඒ කියන්නේ මෙයාට මේ මෙන්න මේ කමිෂනර්ට මෙන්න මේ කියන compensation එක මෙන්න මේ කියන වන්දිය තීරණය කරන්න එයාට කියන්නේ ලොකු මේ කියන්නේ එයාට ඒ ගැන තීරණයක් ගන්න ලොකු කියන්නේ ලොකු අපසරියක් තියෙනවා ලොකු අයිතියක් තියෙනවා කියන්නේ කොච්චරක් දෙනවද කියලා තීරණය ගන්න ලොකු එයාට හිතන්න පුළුවන් එයාට ලොකු ඒරියා එක එයාට තීරණය ගන්න පුළුවන් හැකියාව තියෙනවා අනිත් එක the maximum amount of compensation is මෙතන කියන්නේ කීයද 1,25,000 නේ 1,250,000 as per the gazette ඒ කියන්නේ මේ gazette එකට අනුව ලැබෙන්න පුළුවන් උපරිම කීයද වන්දිය 1,25,000යි හරි අපි අන්තිම කතා කරේ මෙන්න මේ කියන illegal termination එකකදී ලැබෙන වන්දිය ගණනය කරන්නේ කොහොමද කියලා. හරි අපි කතා කරා ඒකදී මෙන්න මේ කමිෂනර්ට ලොකු බලයක් තියෙනවා මේක තීරණය කරන්න. සහ මේ දෙන ලබා දෙන වන්දිය උපරිම අගය කීයද? 1,25,000යි කියලා.
එතකොට ඒකෙන් ඔයාලගේ මෙන්න මේ කියන ලේබල් ලෝ කියන ලෙසන් එකේ 9 වෙනි පාර්ට් එකත් ඉවරයි. හරි.